අද grade 1 Tamil exercises lesson 16 වල අපි බලමු අලුත් වචන කියවා ඉගෙන ගනිමු. ඒ කියන්නේ புதிய வார்த்தைகளை வாசித்து தெரிந்து கொள்வோம். புதிய வார்த்தைகளை வாசித்து தெரிந்து கொள்வோம். Let's read and learn new words කියනේව බලමු. new words ටිකක් අපි බලමු. මම මේ පාඨමාලාවේ දෙමළ මේ වචන ටිකක් මුලින් දීලා තියෙන්නේ. ඊට පස්සේ ඒවේ translation සිංහලයි ඉංග්‍රීසි දෙකම දීලා තියෙනවා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. එතන පළවෙනි එක තමයි මේ pink color එකේ දීලා තියෙන කොටුවේ තියෙන්නේ a ni il. ඒ විදිහටම ඔයගලන් කියවන්න. නැත්නම් ඔයගලන්ට තේරෙන්නේ a ni il. ඒවා ඔයගලන් ලියලත් කියවනවා විතරක් නෙවෙයි කියා ලියන්න. එතකොට තමයි අකුරු පුරුදු වෙන්නේ. ඔයගලන්ට දැන් කියන එක ලියන්න දන්නවා. ඒකත් දන්නවා. ඒකත් දන්නවා. එතකොට අනිල් අනිල් කියන්නේ මොකද්ද? ලේනා. ඒක මම මීට කලින් උත් කියලා දුන්නා. ඒ වුණාට ඔයගලන්ට තවත් හුරු වෙන්න මම මේ පාඩම් වලත් ඒ වචන වලම කියලා දෙන්න හිතාගෙන ඉන්නේ. එතකොට අනිල් කියන්නේ ලේනා. ලේනා වලට ඉංග්‍රීසි වලින් කියන්නේ squirrel. ඊළඟ එක අම්මි කියන්නේ මොකද්ද? මිරිස් ගල. ඒකට ඉංග්‍රීසි වලින් කියන්නේ chili stone. ඊළඟ එක අම්බු කියන්නේ මොකද්ද? ඊතලය. ඊතලය කියන්නේ arrow එක. ඊළඟ එක ඇන්බු කියන්නේ ආදරය. ඒ කියන්නේ love. ඊළඟ එකේ තියෙන්නේ වචන ටික බලමු. නිල් පාටෙන් තියෙන වචන ටික. කරුම්බු කියන්නේ උක්. sugarcane. ඊළඟ එක සංගු කියන්නේ හක් ගෙඩිය. conch. ඊළඟ එක තංගම් කියන්නේ run. gold. ඊළඟ එක නරි කියන්නේ නරියා. fox. ඊළඟ එක පන්දු ball. ඊළඟ එක වයල් කියන්නේ කුඹුර. field. හරි. ඊට පස්සේ orange පාට එකේ තියෙන එක බලමු. කන් කියන්නේ ඇස eye. ඊළඟ එක සට්ටි කියන්නේ හට්ටි pan. ඊළඟ එක තවලයි කියන්නේ ගෙම්බා frog. ඊළඟ එක නණ්ඩු කියන්නේ කකුලුවා crab. ඊළඟ එක පැල්ලි කියන්නේ හුණා lizard. ඊට පස්සේ වඬ කියන්නේ උරුමිනියා beetle. මෙතන වාක්‍යවල ලියලා තියෙනවා. මොකද පළවෙනි එක පැණි රසයි. උක් කියන්නේ මම මීට කලින් කියලා දුන්නා කැරම්බෝ ඉනිකම්. sugarcane sweet. අනිත් එක බෝල ගහමු කියන්නේ පන්දු අඩිපොම්. let's play ball. ලේනා පළතුරු කයි. අනිල් පළම් තින්නුම්. squirrel eats fruits කියලා එන්නේ. හරි. මේකෙන් ඔයගොල්ලෝ මේ sentence එකම හොඳට කියව ලියන්න. තේරුම හොඳට බලා ගන්න. ඒකයි මම භාෂාව තුනෙන්ම දෙන්නේ. මේකේ ඔයගොල්ලන් දෙවෙනි කහපාටේ තියෙන අකුරු ටික බලන්න. එතන පළවෙනි අකුරු විතරක් බලන්න. වා. ඒ කියන්නේ මොකද්ද? මෙතන පළවෙනි අර purple color එකේ තියෙන්නේ සේරම වලින් පටන් ගන්න. එතකොට මේ දෙවෙනි කහ පාට එකේ ක කියන එක ආත් එක්ක එකතු වුණාම මම ඊට කලින් ඔයගලන්ට කියලා දීලා තියෙනවා. කියන එක ආත් එක්ක එකතු වුණාම කියන එක ආත් එක්ක එකතු වුණාම කියන එක ආත් එක්ක එකතු වුණාම මේක මම නිකන් ඕගලන්ට ඒකත් එක්ක සම්බන්ධ කරලා ඕගලන්ට මම
කියලා දීලා තියන්නේ. හරි? අපි බලමු පළවෙනි එක. ආඩු, ආනි, ආමයි, ආන්දයි. ආඩු කියන්නේ ඔයගොල්ලෝ දැනටම දන්නවා. එළුවා, goat. ආනි, ආනි කියන්නේ ඇන, nail. ආමයි, ආමයි කියන්නේ ඉබ්බා, tortoise. ආන්දයි, ආන්දයි කියන්නේ බකමුණා, owl. ඊළඟ එක කාඩු, කාඩු කියන්නේ වන, forest. නැත්නම් කැලෑව. සාඩි, සාඩි කියන්නේ බඳුනක්, pot. නාඩු, නාඩු කියන්නේ රට, country. මාඩු, මාඩු කියන්නේ එළදෙන, cow. පාඩල්, පාඩල් කියන්නේ සින්දුව, song. තාඩි, තාඩි කියන්නේ රැවුල, beard. බාලයි, බාලයි කියන්නේ කෙසෙල්, banana. හරිද? ඒ වගේම ඊළඟ එක තුන්වෙනි මේ කොටුවේ දාලා තියෙන්නේ කාහම්. කාහම් කියන්නේ දන්නවා ඔයගොල්ලෝ කපුටා. crow. සාන්දි, සාන්දි කියන්නේ ගෑනු ළමයිගේ නම. ශාන්ති, සාන්දි. අර ඊළඟ එක තුන්වෙනි එක තාමරයි. තාමරයි කියන්නේ නෙළුම්, lotus. ඊළඟ එක නාල්, නාල් කියන්නේ දිනය, day. ඊළඟ එක පාකු, පාකු කියන්නේ පුවක්, ඇරිකනට්. මාදම්, මාදම් කියන්නේ මාසය, month. වානම්, වානම් කියන්නේ අහස, sky. ඉතින් මේක ගොඩාක් දේවල් ඕගලන්ට දැන් බලන්න ආඩු, ආනි, ආමයි, ආන්දයි ඒවා ඕගලන් මිට කලින් ඉගෙනගෙන තියෙනවා. ඒ වගේ ඒක නිසා ඕගලන් නාඩු, මාඩු, පාඩල් ඒවා මම හිතන්නේ ඕගලන්ට මම ඒවා සේරම කලින් පාඨමාලාවෙන් ඕගලන්ට කියලා දීලා තියෙනවා. ඒ වුණාට මේක ආයි ඕගලන්ට රිපීට් කරන්න මම දාලා තියෙන්නේ. හොඳට බලාගෙන හොඳට ලියන්න, කියවන්න, කියව ලියන්න. මේකෙන් බලමු. අපි පාවිච්චි කරපු වචනවල පාවිච්චි කරලා මෙතන මේ සෙන්ටන්ස් එකක් ලියලා තියෙනවා. කපුටා කාකා කියයි. කාහම් කැරයුම්. The crow cows. පාඩම් කරමු. පාඩම් படிப்போம். Let's study. එළුවන් කොළ කනවා. ஆடுகள் இலைகளை தின்னும். Goats eat leaves. Goats eat leaves කියලා එනවා. අපි කලින් බැලුවා ආ. දැන් අපි බලන්නේ ඊ. හර දෙවෙනි අර කහ පාට එකෙන් දීලා තියෙන වචන ටිකක් බැලුවොත් ඊ. මෙතන කී. ඒ කියන්නේ ඊයෙන් ඉවර වෙනවා. මේ කී, සී, ටී, නී, පී, මී, වී කියලා. එතකොට අපි පළවෙනි කොටුවේ තියෙන එක ඔරෙන්ජ් කලර් එකේ තියෙන එක බැලුවොත් ඉලයි කියන්නේ ඔයගොල්ලන් දන්නවා කොළ, leaves. ඉරණ්ඩු කියන්නේ දෙක, two. ඉලංගයි කියන්නේ ශ්‍රී ලංකාව. ඉනිමයි කියන්නේ කටහඬ හරීම ලස්සනයි කියන එක, sweetness. හරි, ඊළඟ එක බලමු. කහ පාට ඒවා. කිලි කියන්නේ ඔයගොල්ලන් දන්නවා ගිරවා, parrot. ඊළඟ එක සිලයි කියන්නේ පිළිමය, statue එකක්. තිංගල් කියන්නේ ඊළඟ එක සඳුදා, Monday. ඊට පස්සේ නිරම් කියන්නේ පාට හරි වර්ණ හරි color. පිට්ටු ඉතින් ඔයගොල්ලන් හැමෝම කාලා ඇති පිට්ටු. මුලහු කියන්නේ ගම්මිරිස් වලට, pepper. රසිකෙක්, fan. රසිකෙක් කිව්වම fan කෙනෙක්. ඊළඟ එක කිලවි කියන්නේ කවුද? කිලවි කියන්නේ මහලු කාන්තාව, old woman, වයසක එක්කෙනෙක්. සුරහු කියන්නේ පිහාටු, feather. තිසයි කියන්නේ දිසාව, direction. නිලා කියන්නේ චන්ද්‍රයා, moon. පිල්ලයි කියන්නේ
ළමයා ළමා child. ඊට පස්සේ මින්නල් මින්නල් කියන්නේ අකුණු lightning. විරල් කියන්නේ ඇඟිල්ල finger. හරිද? මේවත් ඒ විදියට මම ටිකක් දවසකින් තමයි ඊළඟ වීඩියෝ එක දාන්නේ. හේතුව ඕගොල්ලන්ට ටිකක් ඉගෙන ගන්න ඉඩක් දීලා තමයි. නැත්තොත් මේව එකපාර තව ඇඩ්වාන්ස් වෙන්න ඕගොල්ලන්ට ටිකක් අමාරු වෙන නිසා ටිකක් ඉඩ දීලා තමයි ඕගොල්ලන්ට ඊළඟ වීඩියෝ එක දාන්නේ. ඒකෙන් ඕගොල්ලන් ඒ දවස් ටිකෙන් ඕගොල්ලන් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් මේවා කියවන්න ලියන්න. මෙතන දීලා තියෙන එක කියවමු. ගිරවා කතා කරයි. කිලි පේසම්. The parrot talks. කිලි පේසම්. අනිත් එක ශ්‍රී ලංකාව අපේ රටයි. ඉලංගයි එමදු නාඩු. ශ්‍රී ලංකා is our country. ඉලංගයි එමදු නාඩු. අකුණු ගැහුවා. මින්නල් මිනියද. lightning flashed. මින්නල් මිනියද. lightning flashed. මෙතනින් අපි බලනවා ET ඊසන් ඊරම් සේරම එකෙන් පටන් ගන්නෙ. එතකොට දෙවෙනි කහ පාටයකින් බලන්නේ කී සී නී වී සේරම කියන එක ඉවර වෙන්නේ. එතකොට පළවෙනි එක බලමු. පළවෙනි කොටුව බලමු. ඌටි කියන්නේ හෙල්ලය ස්පියර්. ඊසන් කියලා සාමාන්‍යයෙන් අපිට කියන්නේ සිව දෙවියන්. ලෝඩ් ශිවාට කියන්නේ. ඊරම් කියන්නේ තෙතයි. තෙත් වෙට්. ඊ කියන්නේ කෘමියා ඉන්සෙක්ට් කියන්නේ. හරි ඊළඟ කහපාට කොටුව බලමු. කීරයි කියන්නේ පලා වර්ග lettuce. සීපු කියන්නේ පනාව comb. නීලම් නිල් blue. නිවස house. වීඩ වලට කියන්නේ නිවස house. ඊළඟ රතු පාටේ තියෙන අකුරු ටික බලමු. කීරි කියන්නේ මුකටිය mongoose. C2 කියන්නේ ටිකට්. සිංහලෙන් දෙමළෙන් ඉංග්‍රීසි වලින් ටිකට්. නීර් කියන්නේ ජලය water. වීණයි කියන්නේ ඒගොල්ලන් සේරම දන්නවා වීණාව වීණා. හරිද? ඉතින් මේක ඕගොල්ලන් හරියට ලියන්න. කියව ලියන්න. ලියුවොත් තමයි ඕගොල්ලන්ට පුරුදු වෙන්නේ. ඒ අතරදී ඕගොල්ලන් ඒවේ තේරුමකුත් ඉගෙන ගන්න. හැමදාම ලියන්න. ලිව්වොත් තමයි දැන් මේව පාඩම් කරොත් තමයි ඕගොල්ලන්ට ඊළඟ පාඩමේ යනකොට ඕගොල්ලන්ට හරිම පහසුයි. එතකොට ඕගොල්ලන් දැන් අකුරු ටික ඉගෙන ගන්නවා, වචන ඉගෙන ගන්නවා, ලියන්න ඉගෙන ගන්නවා. එතකොට හරිම ලේසි වෙයි. ඒකයි මම ඕගොල්ලන්ට ඉඩ ටිකක් දීලා තමයි ඊළඟ වීඩියෝ එකක් දාන්නේ. ඕගොල්ලන්ට පාඩම් කරන්න පහසු වෙන්න. ඔබ මෙම නාලිකාවට දායක වී නොමැතිනම් මෙම වීඩියෝ අඛණ්ඩව නැරඹීමට කරුණාකර @ready2know නාලිකාවට දායක වෙන්න. දායක වෙලා බෙල් බටන් එක ඔබන්න. එතකොට මගේ වීඩියෝස් ටික ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. If you have not subscribed yet, please subscribe Ready2know to continuously watch this channel. Also, press the bell button to continuously watch this channel. Thank you. හෙට යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.